වෙසක් බලන්න පනාකඩුවට යමු. පළමු වන විජයබාහු රජතුමාගේ ඉතිහාසය සමග අතිශය සම්බන්ධයක් ඇති ගමක් තමයි මාතර දිස්ත්‍රික්කයේ පනාකඩුව කියන්නේ. ඉතින් මේ ඒ පනාකඩුවේ ගමේ පාසලක් වෙන පනාකඩුව විද්‍යාලය. පනාකඩුව විද්‍යාලයේ ශිෂ්‍ය ශිෂ්‍යාවන් සහ ගුරුවරුන් පහුගිය දවස්වල හරියට ලොකු වැඩක නිරත වුණ හැටි තමයි මේ. චිත්‍ර අඳිනවා, පාට කරනවා. ඉතින් වෙසක් උත්සවය වෙනුවෙන් සන්නස්පුර සඳහම් සඳ නමින් වැඩසටහන් මාලාවක්ම ක්‍රියාත්මක කරන්න තමයි මේ සූදානම් වෙන්නේ. මේ නිර්මාණය කරන්නේ කොසොල් රජතුමා දුටු සිහින දහසේ පිළිබිඹු කරන තොරණ. පනාකඩුව විද්‍යාලයේ විදුහල්පති ජී වසන්ත මහතා පවසන ආකාරයට මාසයකට වඩා වැඩි කාලයක් ගත කරලා තමයි තොරණේ චිත්‍ර නිර්මාණය කරලා තියෙන්නේ. අමුතු තෙමඟුල නිමිති කරගෙන වැඩසටහන් රාශියක් අපි සංවිධානය කරලා තියෙනවා වෙනදට වඩා වෙනස් විදියට. පාසලක් තුලින් ජය ගන්න ටිකක් අපහසු කාර්යයක් තමයි අපි මෙවර තෝරගත්තේ. ඒ තමයි තොරණක් නිර්මාණය කරන්න. මේ තොරණ අදට ගැලපෙන විදියට හොඳ තේමාවක් අපි හොයාගත්තා. ඒ තේමාව තමයි කොසල් රජතුමා දුටුව සිහින 16. මේ සිහින 16 විචාරය කරගෙන යද්දී අද කාලයට ඉතාමත් ගැලපෙන සිහින, සැබෑ වෙන සිහින 16ක් විදියට අපිට විශ්වාස කරන්න පුළුවන්. ඉතින් අපි මිදෙන්න.